වැස්ස මහ පොළව ආදරයෙන් පිළිගන්නවා. ගස් වැල් වෙත මල් සම්පත පල සම්පත රැගෙන එනවා. විරහීන් ප්‍රේමයෙන් ආතුර කරනවා. මා පෞද්ගලිකව වැස්සට පුදුමාකාර විදියට ප්‍රේම කරනවා. සිහින් සිරින් ඇදහැලෙන පොද වැස්ස මල් වැස්සට වගේම දවස් ගණන් බැල් බැඳගෙන වහින අනෝරා වැස්සට එක වගේම ආස කරනවා. මූසම් වෙහි ඇද හැලෙන තුරු මා ඇඟිලි ගනිමින් බලා සිටිනවා. වැස්ස දිහා පැය ගණන් දවස් ගණන් බලාන ඉන්න මා පුදුම විදියට ආස කරනවා. ඔබ දන්නවද විද්‍යාඥයෙක් සහ සාහිත්‍යඥයෙක් ලෝකේ දකින විදිය හාත්පසින්ම වෙනස් බව. වලාකුළු හැදිලා කුඩා ජල බිඳු එකතු වෙලා පෘථිවි පෘෂ්ඨය මත වැටීමෙන් වර්ෂාව ඇතිවෙනවා. එහි සාහිත්‍යදරයෙක් වර්ෂාව ඇතිවන අයුරු දකින අපූර්වත්වය ඔබත් මා සමග අද අත්විඳින්න. මේ මහගම සීකර සූරීන් වැස්ස දකින හැටි සඳ මඩල වසාගෙන කළු වලාකුළු ඇදින මුළු ලොවම ඝන දොරින් පටලවා ගනු ලැබින. මම මගේ කුටිය තුල ඝන අඳුර මැද වැතිර අතරමන් වීහුනිමි. සිහින සිතවිලි අතර සැඩ සුලන් වැල් හමා අකුණු විදුලිය කොටා මහා වැහි වලාවක් හදිසියෙන් නැද හැලින. කාලයෙන් කාලයට පරපුරින් පරපුරට ලොව පෙවති දා පටන් මෙතික් සුවහස් ගණන් පිම්වතුන් විසිල්ලු උණු කඳුළු කැටිවලින් වැසි බින්දු ගොඩනැගී ඇතැයි මා හට සිතින. උන් සොවින් ලූසුසුම් එකට එකතුව එයින් මේ මහා කුණාටුව සෑදුනේ යයි සිතින. ඔවුන් එක මොහොතකදී පෑසුමුදු සිනාරැලි යලින තැන් නැති හේයින් අතරමන් වී ගොවන විදුලියක් ලෙසින් දැන් ඇදී ඒ යයි සිතින. කුටිය තුල අඳුර මැද හුදකලාවේ වැතිර සිහින සිතවිලි අතර අතරමන් වී හුනිමි. කළුවලා ඇදී ගොස් කුණාටුව සංසිදී පෙරදී නොපැවති මහා අලුත් කලෙලියකින් එවිට ලෝකය නැවත පුබුදවන බව දනිමි. ඊ තමයි මහගම සීකර සූරීන් සෞන්දර්යාත්මකව දකින වැස්ස. මේ වෙහි බින්දු හැදිලා තියෙන්නේ ලොව පැවති දා පටන්ම පෙම්වතුන්ලු උණු කඳුළු කැටිවලින්. කුණාටුව ලෙසින් හමා එන්නේ ඔවුන්ලු සෝසුසු විදුලියක් ලෙස ඇදී එන්නේ ඔවුන් එක මොහොතකදී පෑ සුමුදු සිනාරැල්ල. මේ චමත්කාරයෙන් ඔබේ හදවතත් පිරි ඉතිරි යන බව මට දැනෙනවා. වැස්ස සමග මහගම සීකර සූරීන් අත්විඳි අපූර්ව අත්දැකීමක් රත්නශ්‍රී විජේසිංහ සූරීන් ලියන අත්පසුර කෘතියේදී මට හමු වුණා. ගම්පහ නගරයේ එක්තරා නාට්‍ය ශාලාවක නාට්‍යයක් නරඹමින් සිටියා මහගම සීකර ඇතුළු ඔහුගේ මිතුරන් කිහිප දෙනෙක්. ශාලාව පුරා පැතිරුණේ බොහොම උෂ්ණාධික තත්ත්වයක්ලු. ඒ කාලෙකින් වැසි නොලැබුව නිසා විවේක කාලයේදී මහගම සීකර සූරීන් එළියට ගියා. විවේකයේ නිම වෙලා නැවත නාට්‍ය ආරම්භ වුණත් සීකර ශාලාවට පැමිණිලා නැහැ. ඔහුගේ ප්‍රමාදය නිසාම දොර ඇරගෙන ඔහුව හොයාගෙන ගිය මිතුරන්ට දකින්නට ලැබුණේ අපහොර සිදුවීමක්. ඉතික් පැවති නියඟය හමාර කරමින් මහ වැසි ඇද හැලෙමින් පැවතුණා. ශාලාව පුරාම තිබිච්ච පියසි දිගේ පීලි උතුරමින් මහ වැසි වතුර ගලා හැලුණා. පිපාසිතුව හිම්බත් වෙලා හිටපු මහ පොළව වැටෙන වැහිදිය මහත් කෑදරකමින් උරා බොමින් හිටියා. ගස්වැල් වැසි දිය නාමින් සිටියේ මහත් ප්‍රමෝදයෙන්. මහගම සීකර මේ වැස්ස දෙස බලාගෙන හිටියේ මහත් ආසාවෙන්. සියලු දේම අමතක වුණා වගේ තමන් හොයාගෙන ආපු මිතුරන්ට ඔහු කිව්වේ මේ වැස්ස කොයිතරම් ලස්සනයිද. වැස්ස සබදාමේ උත්කර්ෂවත් ප්‍රකාශනයක් බව සෙසු අයට වඩා දැනෙන්නේ කලාකරුවන්. වක්කර ළඟ දිය වැටෙන තාලයට තිත්ත පැටව පුර පැන නැටුවා. වැස්ස වහිනට ඉස්සර අහසේ වලාකුළින් විදුලිය කෙටුවා. කිව්වට වස් නැත නිල් නිල් පාටින් කටරොළු මල් වැට වට කෙරුවා. තුන් දවසක් අමනාපෙන් සිටි කළු නොකාඩු බැල්මෙන් බැලුවා.
ගල මතු පිට මල පිපෙන්න ගල මතු පිට මල පිපෙන්න මලවට බම රිඳු නටන්න මලවට බම රිඳු නටන්න වැහි වැහලා ගඟ පිරෙන්න වැහි වැහලා ගඟ පිරෙන්න ගඟ උතුරා හිත පිරෙන්න ගඟ උතුරා හිත පිරෙන්න ගල මතු පිට මල පිපෙන්න මලවට බම රිඳු නටන්න වැහි වැහලා ගඟ පිරෙන්න ගඟ උතුරා හිත පිරෙන්න ගලා හැලෙන වැහි වතුර වගේ උඹ හිනා වෙලන් කළු හිනා වෙලන් ගලා හැලෙන වැහි වතුර වගේ උඹ හිනා වෙලන් කළු හිනා වෙලන් වෙලා මගේ හිත හිනාවකින් තව හිනා වෙලන් කළු හිනා වෙලන් වෙලා මගේ හිත හිනාවකින් තව හිනාවයන් කළු හිනාවයන් දිගු කලක් වැස්ස අපේක්ෂාවෙන් ඉන්නා මහා පොළව හා ලංක සබඳතා ඇත්තුන්ට වැස්සට පෙර දක්නා පෙර නිමිති සියල්ලන්ම බොහොම සුන්දරයි. කළුගේ නෝක්කාඩුව නම් වැසි දිය නම් මියුරු බසක් දෙන්නට මැලිවෙමින් අමනාපෙන් වගේ ඉන්න මේ වැහි වලාකුළද. එහෙම නැත්නම් ගිමත් සමයක් පිරිනමන අන්කවරක්ද? කොහොම වුණත් වැස්ස ගල මතු පිටත් මල් පුබුදු වනවා. එක අතකින් මතුයේ වැටෙන වැහිපද මලක් මෙන් විසිර යාමෙන් තවත් අතකින් ගල මුදු මෙලෙක් කිරීමෙන් කුඩා දරුවෝත් වැස්සට මහත්සේ ප්‍රේම කරනවා. සීකර ඒ ළමා සිතත් අපූර්වට දුටුවා. වැස්ස වගේ ආකාශෙන් වහින්න මම ආසයි. වතුර වගේ වැව් විල්වල පිරෙන්න මම ආසයි. ගම් වතුර ගලා උතුරායයි දෙගොඩ තලා පදිම් පදිම් පොරුව පදිම් ඉතිර බලා වතුර ගලා උතුරායයි දෙගොඩ තලා පදිම් පදිම් පොරුව පදිම් ඉතිර බලා හල පැද පැද යන කාලෙට නැට වේනම් ඉහළ පහළ පැද පැද යන කාලෙට නැට වේනම් මිහිරි ගීත අඩුවක් නෑ පොදු ඇදී යානම් ගම් වතුර ගලා උතුරායයි දෙගොඩ තලා පදිම් පදිම් පොරුව පදිම් ඉතිර බලා පොරු පැද පැද යන යන මිහිරක් හමු වෙනම් පොරු පැද පැද යන යන තැන මිහිරක් හමු වෙනම් කැමති නැතිද යන්න ඔබත් එන්නකො එනවා නම් ගම් වතුර ගලා උතුරායයි දෙගොඩ තලා
पादीमु पादीमु कोरुव पादी ए तेरे बाला गंगवतुर गला उतुराय देगुड़ा पादीनु पादीनु गोरुव पादीनु एतेर बाला